ඇත්තටම මම මේ වීඩියෝ කරන්න හිතුවේ මේ සුපිරි පාරක් මේක ඇත්තටම. මේ අපි කොල්ලෝ කැලෑ බොක්කට මේ වරේ. මේ මේවා මචං මේ මේ උඹට මොකද හිතෙන්නේ කියලා නිකන් නිකන් නිකන්. මේක හරි ලස්සන ඇති. ඒ වුණාට යන්න එපා. යන්න හිතන්නවත් එපා. හරිම ලස්සනයි. අපි මාරම, ඒ කියන්නේ පුදුම ඒක මාර ඉවසීමක් ඇත්තටම. මේ ඇත්තටම සෑහෙන වචන ගොඩක් මතක් වෙනවා මට මේ වෙලාවේ. අලුත් වචන ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් මේ පාර ගියාම මිනිස්සුන්ට. ගොඩාක් කැලෑ බොක්කේම දෙමව්පියන් මතක් වෙලා ඉන්නේ මේ වෙලාවේ. හොඳම දේ කියන්නේ ඒකට යන්න ටිකටුත් ගන්නවා. සුපිරි මේ ඉතින් මේ අපිට මොකද්ද ඇත්තටම අර ඒ ඒ මට තේරෙන්නේ නෑ ඒක කියන්නේ ඇත්තටම. මේ තමයි මේ කැලෑ බොක්කට මේ යන පාර මේ. පාර. පාර පෙන්වන්නකෝ ඒගොල්ලන්ට. ඉන්නකෝ මේකේ. මේ තියෙන පාර. දැන් මේක තමයි අපි මේ යන පාර. එකෙක්වත් එන්න එපා. ජීවිතයට යන්න තියලා හිතන්නවත් හොඳ නැති පැති. දැන් අහන්න එපා අපි ඇයි හෙල්මට් දාන් ඉන්නේ කියලා. අපි ආවේ බයික් දෙකක. ඔව්. බයික් දෙක ගියා. ඔය එක ඔයගොල්ලෝ හිතනවා ඇති දැන් අපි දෙන්න මේ පයින් යන්නේ අපි දෙන්න විතරක් ඇවිල්ලා කියලා. අපි මේ හෙල්මට් දාලා කියලාත් ඔයාලට හිතෙනවා ඇති. මොකද අපි හතර දෙනෙක් ආවේ. බයික් දෙකක් ආවා. දැන් මේ පසුපැදිකරුවන් පයින් එන්න වෙලා තින්නේ. පාර එච්චරට ක්වොලිටි. ඩ්‍රයිවර්ලා ගියා. පාර සුපිරි. සෑහෙනම මේ සුපිරි. මරුම අත්දැකීම. හොඳයි අනේ ඇත්තටම. හොඳයි, මාරම හොඳයි. මාරම හොඳයි. වහිනවා. පාර මඩවලවල්. කූඩැල්ලෝ විමානයක්. හරි ෂෝක්. හරිම හොඳයි. සෑහෙන සන්තෝෂෙන් අපි මේ ඉන්නේ. ඔය ව්ලොග් කරන උන්ට කියන්නේ මේ පාරවල් හරියට නැත්තම් එව්වත් දාපියව්. අනිවාර්යෙන්. ඔය තියෙනවා සෑහෙන ට්‍රැවල් චැනල් තියෙනවා. එකෙක් දාන්නේ නෑ මේ පාරවල් වල එන හැටි. එකෙක් දාන්නේ. හොඳ ඇති. ඒ වුණාට මේ වගේ යන්න බෑනේ. ටිකට් එකක් ගන්නවා රුපියල් 100යි. හතර දෙනාට 400ක් ගත්තා. ටිකට් එකක් අරගෙන අනුන් දෙන්න බයිසිකලේ තනියම යන්න 100යි, අපි පයින් එන්න 100යි. හරි එතකොට. අඩුම තරමේ හොඳයි, වීව් එක හොඳයි, හරිම ලස්සනයි, කැල. කැලයක් තියෙනවා. කැලයක් තියෙනවා. අපි යනවා. පාරක් තියෙනවා. හැබැයි එකෙක් එන්න එපා මේ වගේ. එන්න හිතන්නවත් එපා. කැලෑ බොක්ක, ගාට්මෝර්, තව නම්, තව මොනවද අපි ගියේ? බඹරකන්ද නේද? නෑ, බඹරකන්ද බඹරකන්ද අවුලක් නෑ. කැලෑ බොක්ක එන්න එපා. හිතන්නවත් එපා ඈ. ඔය එක එක අය වීඩියෝ දායි. ඒ වුණාට එකෙක් එන්න එපා. අඩිය තියන්නවත් එපා. එහෙනම් දාගෙන පයි යන ඌව දැකලා තියෙනවද නෑ? සුපිරි. පිට්. සන්තෝෂෙන් ඉන්නේ. මාර අම්මා. කොල්ල සතුටින්. කොල්ල සතුටින්. අර ටිකවත් පෙන්නපන් ලස්සනයි කිය. ඉතින් හොඳයි, මෙන්න මේවා බලන්න තමයි එන්න ඕනේ ඔයාලා. රුපියල් 100ක් දීලා මෙන්න මේවා තමයි බලන්න තියෙන්නේ. මේ අලි නාවන වළවල්. Natural pools. මේ ඉතින් අලි නාවන වළවල් තියෙනවා. ඊට පස්සේ තියෙනවා කැලෑ බොක්කේ වල. මාරම සුපිරිම වීව්ස් කියන්නේ මෙයාට දැන් අපේ අනික් අය ගිහින් මං හිතන්නේ. යතුරු පැදි කරුවට දෙනවට බල පැනලා ඒ දෙන්න ගිහින්. දැන් මේ කැලෑ බොක්කට අපිට යන්න උනේත් නෑ. ඔව්. පොත මේක ඒකනේ. අපි කැලෑ බොක්කට යන්න ගියේ නෑ. යන්න යමයි ගියේ, යන්න උන්නේ නෑ. යන්න උන්නේ නෑ. පාර එච්චරට සුපිරි..